යශෝධරා රහත් තෙරණිය පිරිනිවන් පාන්නට යන වෙලාවේ 500ක් භික්ෂුණීන් වහන්සේලා පිරිවරාගෙන බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා කියනවා, ස්වාමීනි, මගේ අතින් ඔබ වහන්සේ එදා දීපංකර පාදමූලයේ පෙරුම් පුරන්න පටන් ගත්ත දා පටන් මං ඔබ වහන්සේත් එක්ක ආවා. ඔබ වහන්සේත් එක්ක ඇවිල්ලා ඔබ වහන්සේත් එක්කම සම්බුදු බව පිණිස උපකාර කරගෙන ආවා. මේ ලෝකේ අපි ඔක්කොම බුදුරජාණන් වහන්සේගෙන් පිහිටක් හොයාගෙන එනකොට මේ ලෝකේ එක්කෙනෙක් සම්බුදු බවට උපකාර කරගෙන එනවා. ඒ තමයි යශෝධරා තෙරණිය. ඒ යශෝධරා උත්තමාවිය සම්බුදු බව පිණිස කියනවා, මං ඒ කාලේ වෙස්සන්තර ජාතකයේ ඔබ වහන්සේ දරුවෝ දන් දෙනකොට මාත් ඒ දරුවෝ දන් දුන්නා. ඔබ වහන්සේ රාජ්‍ය දන් දෙනකොට මං එක සිතින් අනුමෝදන් වුණා. ඔබ වහන්සේ බඹසර රකින්නකොට මං බඹසර රැක්කා. හැබැයි ස්වාමීනි, කුස ජාතකයේ ඔබ වහන්සේ මං වෙනුවෙන් දැලි වළං හෝදනකොට මට ඒක දරා ගන්න බැරි වුණා. මං ඔබ වහන්සේට දුෂ්ට වචනයෙන් බැන්නට එව්වට මට සමා වෙන්න. ස්වාමීනි, ඔබ වහන්සේ මාගේ රාජ්‍යයට ඇවිල්ලා අර කුසාවතිය අත්හැරලා මගේ රාජ්‍යයට ඇවිල්ලා ඔබ වහන්සේ ඈත් ගාලේ බිම නිදාගෙන ඉන්නවා කියලා දැනෙද්දි මගේ ඇඟපත දණ්ඩ පටන් ගත්තා. මං ඇඳෙන් නැගිටලා මමත් බිම නිදිය ගත්තා. එහෙම මම කළා. ඒ මගේ අතින් දැන හෝ නොදැන වෙච්ච වරදට ස්වාමීනි මට සමාව. ස්වාමීනි, කුම්භකාර ජාතකේ ඔබ වහන්සේට නොකියාම මං ඔබ වහන්සේට දරුවා බාර දීලා මං ඔබ වහන්සේට නොකියා පැවිද්දට ගියා. ඒ නොකියා ගිය එකට මට සමාව වෙන්න. කොච්චර බිරිඳක් විදියට සත්පුරුෂ වුණා. ඒ වගේම බන්ධන ජාතකයේදී ඔබ වහන්සේ තපසට යනකොට මාත් ඔබ වහන්සේත් එක්කම ආවා. ඒ කිව්වා යශෝධරාවනි ප්‍රාතිහාර්ය පාන්න කිව්වා. මහා ප්‍රාතිහාර්ය පාලා ඔය විදිහට විස්තර කියලා, ස්වාමීනි, ඔබ වහන්සේගේ සිතින් කයින් වචනෙන් සංසාරේ පුරාවටත් මගේ අතින් වරදක් වුණා නම්, ඒ වගේම ස්වාමීනි දැන් ප්‍රාතිහාර්ය දක්වද්දිත් යම්කිසි වරදක් වුණා නම් ඒ සියලු වරදට සමාන කියලා බුදුරජාණන් වහන්සේගේ සිරිපා වැඳලා බුදුරජාණන් වහන්සේට කලින් අවුරුදු දෙකකට කලින් අවුරුදු 78ක් වෙනකොට යශෝධරා තෙරණිය පිරිනිවන් පෑවා අපේ ශාස්තෘන් වහන්සේ. අපේ බුදුරජාණන් වහන්සේ ඔක්කොම දරන් හිටියා. ඒ අකම්පිත සිත් ඇති යශෝධරාවන්ටද සසරින් එතර වෙන්න මඟ කියා දුන්නා. රාහුල කුමාරයාටද මඟ කියා දුන්නා. අපේ ශාස්තෘන් වහන්සේ තුන් ලෝකෙටම පිළිසරණ වෙච්ච බුදුරජාණන් වහන්සේ තමයි මේ. බුදුරුව මෙච්චර අසිරිමත් නම් බුදුවරුන්ගේ ධර්ම බය ගැන කවර කතාවද?